ආදරෙන් පිළිගන්නවා. අද අපි කතා කරන්න යන්නේ තබ්ලා බීට් කොහොමද දර්බුකාගෙන් ප්ලේ කරන්න කියලා. ඉතින් අපි ප්ලේ සින්දු වලට ප්ලේ කරනකොට මේ වගේ එක එක බීට්ස් අපි ඇප්ලයි කරන්න ඕනේ ප්ලේයින් වලට. එතකොට තමයි ගොඩක් ලස්සන ප්ලේයින්. නැත්නම් අපි කරන්නේ එකම 6/8 බීට් එක හැම තැනම රෝල් දාන්න ඕන තැන්වලයි රෝල් දාන්න ඕන තැන්වල හැම තැනම රෝල් දාන එක තමයි කරගන්න මේ. අපේ හුරුවතිනුයි හුරුනැතිනුයි ටච් එකක් වදින එක සැරේ හුරුවති ඇඟිලි හතරෙන් හුරුනැති තනි ඇඟිලි. ඒ ටච් එක වෙදිච්ච ගමන්ම මේ ඇඟිලි තුනෙන් පොඩි ටච් එකක් දෙන්න ඕනේ වෙලම් ගන්න. මේ බීට් එකෙත් වෙනස්කම් කරන්න පුළුවන් නම් වෙනස්කම් කරන්න. මොකද මේවට කිසිම නීති රීතියක් නැහැ. මෙහෙම ප්ලේ කරන්න ඕනේ මේ විදිහටම ප්ලේ කරන්න ඕනේ කියලා. හොඳයි. අද අපි කතා කරන්නේ 6/8 සින්දු වල ප්ලේ කරන්න පුළුවන් ලස්සන තබ්ලා බීට් ටිකක් කොහොමද දර්බුකාගෙන් ප්ලේ කරන්න කියලා. ඉතින් අපි ප්ලේ සින්දු වල ප්ලේ කරනකොට මේ වගේ එක එක බීට්ස් අපි ඇප්ලයි කරන්න ඕනේ ප්ලේයින් වලට. එතකොට තමයි ගොඩක් ලස්සන ප්ලේයින්. නැත්නම් අපි කරන්නේ එකම 6/8 බීට් එක හැම තැනම රෝල් දාන්න ඕන තැන්වලයි රෝල් දාන්න ඕන තැන්වල හැම තැනම රෝල් දාන එක තමයි ගොඩක් වෙලාවට කරන්නේ. එකම බීට් එක ප්ලේ කරනවා රෝල් එකත් එකම එක හැම තැනටම ප්ලේ කරනවා. එහෙම නැතුව රෝල් එක අවශ්‍ය තැනට විතරක් දාලා සාමාන්‍ය සින්දුවකට රෝල් එක දාන්න වෙන්නේ දැන් 4ක 5ක විතරයි. අනිත් තැන් වල බීට් වල චේන්ජ් කර ප්ලේ කරනකොට කියන්නේ බීට් වෙනස් කර ප්ලේ කරනකොට ගොඩාක් ලස්සනයි. ඉතින් ඒ හින්දා අපි මේ වගේ එක එක විදිහේ බීට් දරගන්න ඕනේ එතකොට ප්ලේ කරන්න. අපි එහෙනම් බලමු කොහොමද බීට් ටික ප්ලේ කරන්නේ කියලා. හොඳයි. මේකේ පළවෙනි ස්ටෙප් එක එන්නේ මෙහෙමයි. අපේ හුරුවතින් ඕපන් එකයි. හුරුවත කියලා කියන්නේ වමත් එක්කෙනෙකුට නම් වම් අත, දකුණත් එක්කෙනෙකුට නම් දකුණු අත. මම වමත් දකුණත් එක්කෙනෙක් දකුණු අතෙන් මේක ප්ලේ කරා. අපේ හුරුවතින් ඕපන් එකයි. හුරු නැති අත මේ විදිහට තියාගන්න. ඇඟිලි තුන ළඟ කරලා ඇඟිල්ලක් ඈත් කරලා. මේකේ තනි ඇඟිල්ලෙන් ටච් එකයි, ඇඟිලි තුනෙන් ටච් එකයි. ඊට පස්සේ තනි ඇඟිල්ලෙන් ආයෙත් ටච් එකයි. ඒක තමයි බීට් එකේ පළවෙනි ස්ටෙප්. මේකේ දෙවෙනි ස්ටෙප් එක එන්නේ මෙහෙමයි. අපේ තනි ඇඟිල්ලෙන් හුරු නැති අතේ මෙහෙම මැදට මේ හරියට වගේ වෙන්න මෙහෙම කරලා ටච් එකක් ගහනවා. එහෙම අර මෆ් එක සද්ද දෙන විදිහට තද වෙන්න. ඊට පස්සේ අපි සාමාන්‍යයෙන් මේ ටච් එක ගන්න විදිහට මෙහෙම අයින ටච් එකයි. ඊට පස්සේ ඇඟිලි තුනෙන් ටච් එකයි. ඊට පස්සේ තනි ඇඟිල්ලෙන් ටච් දෙකයි. ඒක තමයි බීට් එකේ දෙවෙනි ස්ටෙප් එක. දැන් මේ ස්ටෙප් දෙකම එකතු කරලා මේ විදිහට එන්නේ. මේ බීට් එකෙත් පළවෙනි ස්ටෙප් එක එන්නේ මෙහෙමයි. අපේ කලින් ප්ලේ කරපු බීට් එක වගේම තමයි පොඩ්ඩක් ක්ලැරිටියක් වැඩි වෙන එක විතරයි වෙන්නේ. අපේ හුරුවතින් ඕපන් එකයි. හුරුවතින් ටච් එකයි හුරු නැති අතේ තනි ඇඟිල්ලෙන් ටච් එකයි. ඊට පස්සේ ඇඟිලි තුනෙන් ටච් එකයි. ඒ ටිකම ඊට පස්සේ මේ විදිහට ඊට පස්සේ අපේ හුරුවතින් ටච් එකයි හුරු නැති අතේ තනි ඇඟිල්ලෙන් ටච් එකයි. අපේ හුරු නැති අතින් ටච් එකයි.
ඒ කෑලි ටිකම එකතු කරලා මේ විදියට හුරුවතින් ඔපන් එකයි හුරුවතින් ටච් එකයි හුරු නැතිදී තනි ඇඟිල්ලෙන් ටච් එකයි ඇඟිලි තුනෙන් ටච් එකයි හුරුවතෙන් ටච් එකයි හුරු නැතිදී තනි ඇඟිල්ලෙන් ටච් එකයි හුරු නැති අතින් ටච් එකයි ඒක තමයි බීට් එකේ පළවෙනි කෑල්ල දෙවෙනි කෑල්ල එන්නේ මෙහෙම අපි කලින් ප්ලේ කරා වගේ මේ විලම් එකේ මේ හරියට ටච් එකක් මොට්ටු සද්දයක් එනවා. ඊට පස්සේ තනියෙන් මේ හුරුවතෙන් ටච් එකයි හුරු නැතිදී තනියෙන් ඇඟිල්ලෙන් ටච් එකයි. ඇඟිලි තුනෙන් ටච් එකයි. ඊට පස්සේ හුරුවතෙන් ටච් එකයි හුරු නැතිදී තනියෙන් ඇඟිල්ලෙන් ටච් එකයි. හුරු නැතිදී තනියෙන් ඇඟිල්ලෙන් ටච් එකයි. බීට් එකේ කැලි දෙකම එකතු කරලා මේ විදිහට එන්නේ මේකේ අපි ඉගෙන ගන්න ලේසියෙන් මේ බීට් එකේ ස්ටෙප් 4කින් ඉගෙන ගමු. පළවෙනි ස්ටෙප් එක ඉන්නේ මෙහෙමයි. අපේ හුරුවතින් ඔපන් එකයි හුරු නැති අතේ ඇඟිලි තුනෙන් ටච් එකයි. ඇඟිලි තුනේ ටච් එක දීපු තැනටම තනි ඇඟිල්ලෙන් ටච් එකයි. ඊගා ස්ටෙප් එක ඉන්නේ මෙහෙමයි. හුරු නැති අතේ තනි ඇඟිල්ලෙන් ටච් එකයි. ඇඟිලි තුනෙන් ටච් එකයි ඇඟිලි තුනෙන් ටච් එක දීපු දැනට තනි ඇඟිල්ලෙන් ආයෙත් ටච් එකයි. ඒ කැලේ දෙකම තුන රස මේ විදිහට ඊටසේ තුන්වෙනි ස්ටෙප් එක එන්නේ මෙහෙමයි. අපේ හුරුවතිනුයි හුරු නැතිනුයි ටච් දෙකක් වදින්න ඕනේ එක වෙලාවෙ. ඒ ටිකම රස මේ විදිහට ඊට පස්සේ හුරුවතින් ඕපන් දෙකයි. දැන් කැලි හතරම එකතු කරලා මේ විදිහට එන්නේ. මේ බීට් එක ඉගෙන ගන්න ලේසි වෙන අපි කැලි හතරකින් ඉගෙන ගමු. පළවෙනි කැලේ එන්නේ මෙහෙමයි. අපේ හුරුවතින් ඕපන් එකයි හුරු නැති තෙන් ටච් එකයි. ඊට පස්සේ හුරු නැති තේ ඇඟිලි තුනෙන් ටච් එකයි. ඇඟිලි තුනෙන් ටච් එක දීපු දන්නව තනි ඇඟිල්ලෙන් ටච් එකයි. ඊට පස්සේ හුරු නැති අතෙන් ටච් එකයි හුරු අතේ ඇඟිලි හතරෙන් ටච් එකයි.
හුරුණ තෙතේ තනි ඇඟිල්ලෙන් ටච් එකයි හුරුවතේ ඇඟිලි හතරෙන් ටච් එකයි. ඊට පස්සේ හුරුණ තියතේ ඇඟිලි තුනෙන් ටච් එකයි. ඇඟිලි තුනෙන් ටච් එක දීපෙන්ට තනි ඇඟිල්ලෙන් ටච් එකයි. ඒ කැලි දෙකම ගොරෝසෙන් විදිහට බීට් එකේ තුන්වෙනි කැලෙන් මෙහෙමයි. අපේ හුරුවතිනුයි හුරුණ තියතුනුයි ටච් එකක් වදින එක සැරේ හුරුවති ඇඟිලි හතරෙන් හුරුණ තියතේ තනි ඇඟිල්ලෙන්. ඒ ටච් එක වෙදිච්ච ගමන්ම මේ ඇඟිලි තුනෙන් පොඩි ටච් එකක් දෙන්න ඕනේ වෙලම්බකට. ඒ වගේ දෙකක් වදින්න ඕනේ. ඊට පස්සේ බීට් එක ඉවර වෙන්නේ ඕපන් එකෙන් හුරුවතින්. දැන් ඒ ස්ටෙප් හතරම එකතු කරලා මේ විදිහට එන්නේ. අපි කතා කරේ ලස්සන 6/8 variation දෙකක් ගැන. ඉතින් මම ප්ලේ කරපු තැන් වලට අමතරව ඔයගොල්ලෝ සින්දු වලට තව ඇඩ් කරගන්න පුළුවන් තැන් වලට මේ බීට් එක ඇඩ් කරගන්න. මේ බීට් එකෙත් වෙනස්කම් කරන්න පුළුවන් නම් වෙනස්කම් කරන්න. මොකද මේවට කිසිම නීති රීතියක් නැහැ. මෙහෙම ප්ලේ කරන්න ඕනේ, මේ විදිහටම ප්ලේ කරන්න ඕනේ කියලා. ඉතින් ඔයගොල්ලෝ මේ ටික හොඳට ප්‍රැක්ටිස් කරලා ඔයගොල්ලන්ගේ ප්ලේයින් හොඳට පර්ෆෙක්ට් හදාගන්න. හොඳයි. ඔයගොල්ලෝ මේ වගේ වීඩියෝස් බලන්න අපේ channel එක තාම subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරන්න. bell icon එක click කරලා තියන්න. ඔයගොල්ලන්ගේ අදහස් ඔක්කොම අපිට comment කරන්න. ඔයගොල්ලෝ අපේ Facebook page එකට like කරලා තියන්න. ඒකට ඔයගොල්ලන්ගේ request ඔක්කොම අපිට message එකක් දාන්න. හොඳයි. එහෙනම් මේ වගේ වෙනස්ම වීඩියෝ එකකින් අපි ආයෙත් ඉස්සරහට හම්බෙමු. එහෙනම් සුබ දවසක්.